ඉතින් ගයිස් මම අද ගෙනල්ලා තියෙන්නේ ඔයාලගේ iPhone එකේ Photos app එකේ තියෙන සුපිරිම සුපිරි වැඩ කෑල්ලක්. ඉතින් අපි යමු ඒ මොකද්ද බලන්න. ඔයාලා Photos app එක ඕපන් කරගන්න. ඉතින් ඔයාලා මෙතන ඔයාලගේ ෆොටෝ හයිඩ් කරාම අපිට මෙතනින් බලා ගන්න පුළුවන් ෆොටෝ එකේ හිඩන් ඇල්බම් එක තියෙනවා. ඉතින් මේ හිඩන් ඇල්බම් එකත් අපිට පුළුවන් හයිඩ් කරන්න. ඉතින් අපි බලමු මේක කොහොමද කරන්නේ කියලා. ඔයාලා මෙතනින් බැක් වෙන්න. ඔයාලා බැක් වෙලා යන්න ෆෝන් එකේ සෙටින් වලට. සෙටින් වල පල්ලෙහාටම ගියාට පස්සේ තියෙන ඇප්ස් කියලා. ඉතින් ඒක ක්ලික් කරගන්න. එතන පල්ලෙහාටම යන්න. මෙතන පල්ලෙහාම තියෙනවා ෆොටෝස් කියලා. ෆොටෝස් කියන එක ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන පල්ලෙහා බලා ගන්න පුළුවන් show hidden album කියලා. ඉතින් මේකේ ටික් එක ඕෆ් කරගන්න. දැන් ඔයාලා ෆොටෝස් ඇප් එකට ගිහින් බලන්න. මෙතන ඔයාලා කලින් පෙන්නපු හිඩන් ඇල්බම් එක මෙතන දැන් ආයෙත් පෙන්වන්නේ නෑ. ඉතින් මේක යාළුවෙක් අතට ෆෝන් එක දුන්නොත් එයාලා පාස්වර්ඩ් එක දැනගත්තොත් එයාලට හිඩන් ඇල්බම් එකේ තියෙන මොකුත්ම බලන්න බෑ. මොකද හිඩන් ඇල්බම් එක මෙතන පෙන්වන්නේ නැති නිසා. ඉතින් අපිට ආයෙත් ඒක ඔන් කරගන්න ඕන නම් ඔයා සෙටින් වලට යන්න. සෙටින් වලට ගිහින් මෙතන අපි show hidden album කියන එකේ ටික් එක ඕෆ් කරා. ඒක ආයෙත් ඔන් කරගන්න. එතකොට මෙතන ෆොටෝස් ඇප් එකට ගිහින් බැලුවාම ඔයාලට පේනවා හිඩන් ඇල්බම් එක පෙන්වනවා. ඉතින් මේක දැන්ම ඔයාලත් ඔන් කරලා තියාගන්න.